ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මං අද ඔයාලට මේ වීඩියෝ එකකින් අරගෙන ආවේ හරිම පහසුවෙන් හදාගන්න පුළුවන් රසම රස අතුරුපසක්. මේ අතුරුපස හදන්න ඔයාලට ප්‍රධාන වශයෙන්ම අවශ්‍ය වෙන්නේ අමුද්‍රව්‍ය දෙකක් විතරයි. හරිම ලේසියෙන් ගොඩාක් රසට මේ අතුරුපස ඔයාලට හදාගන්න පුළුවන්. මම දැන් ඔයාලට පෙන්නන්න මම මේ රසවත් ඩෙසර්ට් එක හදාගත්තේ කොහොමද කියලා. මුලින්ම මේ වගේ පෑන් එකක් ලිපේ තියලා එළඟි තෙල් එකතු කරගන්න ඕනේ. එළඟි තෙල් මේස හැඳි දෙකක් තමයි මම මුලින්ම එකතු කරගන්නේ. ඔයාලට එළඟි තෙල් නැත්නම් මේ වෙලාවේදී බටර් උනත් එකතු කරගන්න පුළුවන්. එළඟි තෙල් ටික දිය වුණාට පස්සේ හොඳට මේ විදිහට පොඩියට කපාගත්ත කජු මද ටිකක් එකතු කරලා හොඳට රන්වන් පාට වෙනකම් බැද ගන්න. ඔයාලා කැමති නම් මේ වෙලාවේදී වියලි මිදි ටිකක් උනත් ඔයාලට එකතු කරලා බැද ගන්න පුළුවන්. දැන් මේ බැදගත්ත ටික පාගෙන තව එළඟි තෙල් මේස හැන්දක් එකතු කරලා මම මේ එකතු කරගන්නේ රුලන් කප් එකක් එකතු කරලා මේ එළඟි තෙලේ හොඳට රුලන් ටික බැද ගන්නවා. ගින්දර අඩු කරලා රුලන් ටික කර වෙන්නේ නැති වෙන්න මද ගින්දරේ රුලන් ටික හොඳට හැන්දෙන් එහා මෙහා කරමින් බැද ගන්න ඕනේ. මම ඔයාලට මුලින් සඳහන් කළා වගේ ඔයාලට ගිතෙල් නැත්තම් බටර් උනත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේ වෙලාවේදී මම මේ බැදගත් රුලන් ටික ලිපෙන් බා ගන්නවා. ඊළඟට අපි මේකට එකතු කරගන්නවා සීනි කප් භාගයක් තමයි මම මේකට එකතු කරගන්නේ. සීනි කප් භාගය එකතු කරලා මේක අපි වතුර එකතු කරලා හොඳට දිය කරගන්න ඕනේ. මම මෙතෙන්දී එකතු කරගත්තේ සීනි කප් භාගයයි රුලන් කප් එකකට. ඔයාලා රුලන් වැඩියෙන් ගන්නවා නම් මේ ප්‍රමාණවත් සමාන විදිහට වැඩි කරලා එකතු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි සීනි අපි මෙතෙන්දී දිය කරගන්නවා විතරයි. නූලේ ඇදෙන පතමට එහෙම ගන්න උවමනාවක් නැහැ. මේ විදිහට සීනි ටික හොඳට දිය වුණාට පස්සේ අපි එළඟි තෙලේ බැදගත්ත රුලන් ටික එකතු කරගන්න ඕනේ. දැන් මේ වෙලාවේදී මම බැදගත්ත රුලන් ටික එකතු කරගන්නවා. බැදගත්ත රුලන් ටිකත් එකතු කරලා හොඳට සීනි ටික රුලන් ටිකට මිශ්‍ර වෙනකන් හැන්දෙන් එහා මෙහා කරගන්න. දැන් මේක මේ වෙලාවේදී රසට පිස ගන්න අතරතුරේ අපි මේකට එකතු කරගන්න ඕනේ කුඩු කරගත්ත එනසල් කුඩු ටිකක්. ඒ වගේම රස අණු ලුණු එකතු කරලා මේක හොඳට මේ විදිහට හැන්දෙන් එහා මෙහා කරගන්න ඕනේ. ඔයාලට ගෙදර එනසල් නැත්තම් වැනිලා ස්වල්පයක් වුණත් මේක රස කරගන්න එකතු කරගන්න පුළුවන්. මද ගින්දරේ තමයි මේ වෙලාවේදී අපේ රෙසට් එක හදාගන්න ඕනේ. ගින්දර අඩුවෙන්ම තියාගන්න. ඊළඟට මේකට අපි බෙදගත්ත කජු ටිකත් එකතු කරගන්නවා මේ වෙලාවේදීම. හරිම රසයි පහසුවෙන් හදාගන්න පුළුවන්. එළඟි තෙල් එකතු කරලා තියෙන නිසා ගොඩක් කී රසයි මේ ඩෙසර්ට් එක. මම මුලින් සඳහන් කළා වගේ එළඟි තෙල් නැත්තම් ඔයාලට පුළුවන් බටර් එකතු කරලා මේක හදාගන්න. ඊළඟට මම මේකට ෆුඩ් කලරින් එකතු කරගත්තා. මම අද එකතු කරගත්තේ පිත්තර කහමදේ පාට. හරි ලස්සනයි ඒක එකතු කරගත්තාම ඊට පස්සේ නිතරම මේ වගේ එළඟි තෙල් ස්වල්පේ බැගින් එකතු කරගෙන මේ විදිහට හැන්දෙන් චුට්ටක් එහා මෙහා කරමින් මේක හදාගන්න. ඉතින් දැනටමත් අපේ මේ රෙසට් එක හදාගෙන ඉවරයි. තව චුට්ටක් එළඟි තෙල් දෙපාරක් විතර මම එකතු කරමින් මේ විදිහට මේක හදාගන්නවා. පුදුම සුවඳක් එන්නේ මේ වෙලාවේදී මේ ඩෙසර්ට් එකෙන්. ඉතින් දැන් මේ විදිහට හැන්දෙන් එහා මෙහා වෙනවා නම් එක පදමට ඔයාලට පේන වෙති. ඔයාලට මේක ලිපින් බා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මං හදාගත්ත රසම රස අතුරුපස. මට මේකට ප්‍රධාන වශයෙන්ම රුලන් විතරයි අවශ්‍ය වුණේ. සීනි ටිකක් තියෙනවා නම් ওই දෙක මිශ්‍ර කරලා ඔයාලට මේ වගේ රසම රස ඩෙසර්ට් එකක් හදාගන්න පුළුවන්. ඉතින් ආරාධනා කරනවා මේ රෙසිපි එක try කරලා බලන්න කියලා. චුට්ටක් රස නැතුව මේක කෑවොත් තමයි ගොඩක් රසට කන්න පුළුවන්. කැමති නම් ඔයාලා මේක ශීත කරලත් කන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාලා කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. යාළුවන්ට බලන්න share කරන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.